මගේ සාමාන්‍යයෙන් ලෝක සෞඛ්‍ය සංවිධානයේ රැස්වීම වලට යනකොට අපි සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ එක්ක අධ්‍යක්ෂක ජෙනරාල් හරි වෙන කවුරු හරි ඒ කට්ටියව අපි එක්කරගෙන යනවා. මම මේ ආයේ ප්‍රශ්නෙකට එන්න හදන්නේ කියලා ඔබතුමා දන්න. ඔබතුමාට මේ ඉවක් තියනවා දන්නවා ඒක. ඔබතුමා නීතිච්චෙක් නිසා. බම්බලපිටියේ නිසානිස් කියන ආයතනයේ අධිපති අමරරත්න අමරපති මහත්මයා ඔබතුමාගේ මිතුරෙක්. ඔව්. ඔහු සමග මොනවාගේ රටවල් වලට ගිහින් තියෙනවා? ඔහු සමග එක සැරයක් මම ඉන්දියාවේ තුරුපති වලට ගියා. ඉපමණ හේ ආරින්න වෙන කොහෙවත් ගිහිල්ලා නැහැ. ඉන්දුනීසියාව ඕස්ට්‍රේලියාව අතර පලාව කියලා දූපතක් තියෙනවා. ඔව්. ඒ දූපතේ සංචාරය කරන්න අමරරත්න අමරපති මහත්මයාත් එක්ක ගියාද? අමෝලික බොරුවක්. ඔව්. ඔය පලාව දූපතේ ගැන කියන්නේ මෙහෙමයි. මම 1988 පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් ඉන්න කාලේ හරිද? ඔව්. වීරපුතා කියලා දැන් මේ හිටියා අපේ හෝමාගම ව්‍යාපාරිකයෙක්. මම එතුමාගේ නීතිඥයා. හරිද? එතුමාට ඕන වුණා ගාමන් ෆැක්ටරියක් හදන්න පලාව දූපතේ. ඒ අවස්ථාවේදී එතුමා මම ඒ වගේම දක්ෂිත කල්ගොඩ පිටිය මහත්තයා ආ කියන අපි තුන්දෙනා පලාව දූපතට ගියා එතුමත් එක්ක. එතකොට මම ඇමතිවරයෙකුත් නෙවෙයි මම පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් 88 කාලේදී පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ආ ඉතින් මේ අමරරත්න අමරපති කෙනෙක් අමරරත්න අමරපති මහත්තයෙක් මම එක සැරයක් මම ගියා මේ තිරුපති වලට. ඒ ආරෙන් මං ගියා මේ අමූලික බොරුනි ඔබතුමාට මේ එවලා තියෙන්නේ. ඒක තමයි මං කියන්නේ. තොරතුරක් කිව්වහම ඒක බොරු කියලා කිව්වහම එතනින් එහාට මම ප්‍රශ්න කරන්නේ නෑ. ඒ නිසා මං ඊළඟ ප්‍රශ්නේ තේ විදිහට මහනවා. මට හම්බුච්ච තොරතුරේ අවසානෙ මෙන්න මේක. පලාවල ප්‍රදේශයක් තියෙනවා මැක්‍රෝෂිනියා කියලා. බොහෝ දේශපාලනඥයෝ මාර්ගවලින් උපයා ගන්නා මුදල් ස්විස් බැංකුවල තැන්පත් කරනවා කියලා කතාවක් තියෙනවා. මේක ප්‍රසිද්ධ රහසක්. මේක ස්විස් බැංකුව අභිරහස් කියලා අපි අර 70 ගණන් වල පොත්පත් පවා කියවලා තියෙනවා. ස්විස් බැංකුව වලට හැමෝම යද්දි සමහර අය හයිලෝල් පාරේ ට්‍රැෆික් වැඩිනවට පරණ පාරෙන් කොට්ටාවට යනවා වගේ අප්‍රකට දූපත් වලට ගිහලා මුදල් තැන්පත් කරනවා කියලා කතාවක් තියෙනවා. කතාවක් ඈ. මැක්‍රොනිෂියා වල බැංකුත් එහෙම ඒවා කියලායි දැන් කියන්නේ. මැක්‍රෝෂිනියා බැංකුව කොබේ මුදලක් තැන්පත් කර තියෙනවා හෝ තියෙනවාද? චෝදනාව බොරුද නැද්ද? අමූලික බොරුවක්. අමූලික බොරුවක්. ඔව්. අමූලික බොරුවක්. ඌපලා ඡන්දේදී ඔබ ආසනය පෙරදුවාද? කුමන බලවේගයක් විසින් හෝ ආසනය පෙරදුවාද? මොන ඡන්දේද? පළාත් සභා ඡන්ද වෙලාවේ. එදී පළාත් සභා ඡන්ද අවස්ථාවේදී ඒ පරාජයට හේතු කාරණා කීපයක් තිබුණා. එකක් තමයි බදුල්ල දිස්ත්‍රික්කයේ ජනතාව අතර යම් ඉල්ලීමක් තිබුණා. මේ මහා මාත්‍යතුමා බදුල්ලෙන් විය යුතුයි කියන ඉල්ලීමක්. ඉතින් ඒ වගේ කාරණා රාශියක් තිබ්බා. ඒ වගේම මම කියන්නට ඕන මේ අපේ හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමා ආකර්ෂණීය අපේක්ෂකයෙක් බවට පත් වුණා. ඒකත් අපි කියන්න ඕන. ඉතින් ඒ වගේම අපිට විශේෂයෙන්ම සුළු ජාතික ඡන්දවල ප්‍රවණතාවය වැඩි ඔබ ඒ පැත්තට ඔබතුමා හරිම පොඩාදු මහත්තයා උදව් කරා කියලා ඒ කාලේ පත්තරවල නෑ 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 එහෙම නෑ මං කියන්නේ නෑ අපි දේශපාලන වෛරක්කාරයෝ නෙවෙයි හරිද නමුත් දේශපාලනයේදී අපි අපේ පක්ෂයේ අපේක්ෂක විදිහට කාටවත් උදව් කළා නෑ අපේ පක්ෂයේ අපේක්ෂකව දන්නවා දේශපාලනයේ බර ඇද්දේ මම කියන එක ඉතින් එහෙම වෙලා නෑ ඔව් එතකොට අර බදුළු පිටියේ මුස්ලිම් ජාතිකයන් පිරිසකට පහර දෙනවනේ කවුද ඔය ඡන්දේ ආසන්න කාලේ ඒ පහර දීම ඇතුලේ විශාල ඡන්ද ප්‍රමාණයක් ඔබට අහිමි වුණා කියලා ඔබ හිතන්නේ නැද්ද ඒ පහර දීමත් මම විශ්වාස කරන්නේ එක්සත් ජාතික පක්ෂ විසින් කරන ලද්දක් මොකද ඒ කියන්නේ ඒක බොදු බල සේනා සංවිධානය විසින් කරපු එකක් නෙමෙයි නෑ බොදු බල සේනා සංවිධානය අපිට මේක එක්කිනා වෙන වෙනම හඳුනා ගන්න බෑ නමුත් මට ලැබුණු ආරංචිය තමයි මේ මැතිවරණයේ මුස්ලිම් ඡන්ද ඒ පැත්තට හරව ගන්නට මොකද ඒක ඉවරුණ ඒ වෙලාවෙම ඊට පස්සේ හරින් ප්‍රනාන්දු මහත්තයා පල්ලියට ගිහිලා කතා පවත්වලා යොමු කරලා තියෙනවා ඉතින් ඒ නිසා මම විශ්වාස කරනවා මේක යම් ආකාරයක ඡන්ද හැරවීමේ දේශපාලන කුමන්ත්‍රණයක ප්‍රතිඵලයක් හොඳයි ඒක ඔබතුමාගේ අදහස ඔව් ශිරාණි බණ්ඩාරනායක මැතිනි අගවිනිසුරු ධූරයෙන් ඉවත් කරන ප්‍රශ්නයේදී ඔව් මා දන්නා තරමට ඔබ හිටියේ එතුමියගේ පැත්තේ නෑ එහෙම කිසිම පැත්තක් හිටියේ නෑ මට පාර්ලිමේන්තු කමිටුවක් තිබුණා පාර්ලිමේන්තු කමිටුවේ සමාජික වශයෙන් මම වැඩ කටයුතු කරා එච්චරයි ඔබතුමා ව්‍යංගයෙන්වත් සාලිය පීරිස් නීතිතුම උදව් කළ නැද්ද කාටද සාලිය පීරිස් නීතිඥතුමානි ඒ වෙනුවෙන් පෙනී හිටියේ සාලිය පීරිස් ඔබ දන්නෙත් නෑ මම අහලා තියෙනවා මොකද එතුමාට කරපු උදව්ව මොකද්ද මම
Mangahan ya, betul mata. Mereka prosedur kian puluhan deh berarti kini ke mana dana ini. Hebat, mana dana tharamat agavin suru beri. Siaran bandar ini, ibat keran dekannya perjuangan velawi. Betul mana? Egan ini, hita satu tak kini betul mana? Tika paksapati agi parsu itu kila mama hitanu. Kriya vali saman dengan biadah samakadu. Nah, kriya vali parlimen tu hidup itu kriya vali ak. Parlimen tu hidup itu kriya vali ak. Isa, ini sama aja kuasa mata pudgali karena kian puluan kamaknya. Hodai. Me, hatta vyavastha ven thamai me. Ne mang ekahan ne hadhi ne hatta mere kisi vak isa ne vi. Me, oi samhara karena sambandhin de janadhipati Mahindraj Paksha Mettuma sambandhin kia di. Atau samar karena kian ne, mata hita gan dabe pudgale ata bayat ada. Netta me vidhaya ke janadi bud duri itu ne sahasi ke balatala bata bayi dikiela. Atau mati maturu bayi ini pudgale ata ada arah sahasi ke balatala bata. Eh mana me? Mangkian ada sahasi ke balatala kian. Janadi pati kramaya thula obadan nama janadi pati kramaya thula, eti ena balatala thula samar vita mati amati berunta swad di natueng, weda kartu itu kirimi awas tawak ne. Itu eka api kalut danuani, ye ar jawat dan mahatya ge yarta teka tibunet ne. Hari de anita yarta teka tibunet ne. Itu eka e widahai ke jana di peti dure subahawi. Eka ni sana api dange ke nati keran de ane. Eka balatala ho si keran de ane. Ane itana tamai mata tena ge atlu. Oh. Deng dinasiye weda pili wala te eka nge weni me ka ho si keran ne. Mereka dinasi yang very pelbagai kiri balani. Mereka dinasi yang ke patlawagan depa. Hari dah, widahaya ke janadi pati dure ya, dure balatala kapadu kiri mata. Mereka te galapena mati warna kramya ke sandha upakara. Mereka dinasi yang ke patlawagan depa. Hari dah, widahaya ke janadi pati dure ya. Dure balatala kapadu kiri mata, merata galapena mati warna kramya ke sandaha upakara karana mata, Sri Lanka nidahas pakshe tiyandu kala kiri mata samagama, ee tiyandu anu api kata itu misandeni ne, manap chandra kramya nati karala, mama meka mulimut kiwa itama vedagat karana tamai vidhaya janadudu ahosu kiri mata karana kiya. Wagai ke pamanak kila mang suat ne, pakdaya ke janadi pati dure ahosu kiri mata samagama, ee maitri pala janadi pati ne, manap chandra kramya nati karala, sama asana kramya, kevala nishita chandra pradesha kata wagai kiya na, Menteri baru ek patpena krame putawasya, egana maitri pala janadi pati dure nati baru prakashi ita pahadili bati lati ma, ek krame ya, kevala krame ya, mishra krame, samrashrame ya, hari, ete tamang ino, uputagatte, ma meli ekana tubatumata penna na, ma meli ekana mulu putama gahanda beri nisa, putta ita vishala mitana putgodak goda gahanda beri nisa, janadi baru niti ekna, jayampati vikramaratna mahatme ya, krutiye ki mamme Pituah, uputagat te, mami highlight kerla tien ni pituah, ubatuma deka kewan de deal ama, mangke mati deka court kara. Ubatuma madam meka pahadil kara, me dam se hatati vyastha wing genapu, bidahal ka janadhipati krame pili bandaba, ubatuma wadat adre kara budeshpan naikab sirma bandar naik metiniya, karena prakashya. Adikaran itu mampu demi kepahdiri kara. Wasta dahai kara. Medan sehatati wasta ini udinnya na. Eka dahai kara janad buat kerja pilih bandar. Anagati utama wadat adre kara budispan naik kau sima bandar naik metinia. Karena prakasya. Adikaran itu udin. Wasta dahai kara udin. Niti itu udinnya na. Eka dipati. Naraka ini anagati buhijin na. Kira sima bandar naik metinia. Kira. Yam sahdaniya lakshana tibula. Vidahaya ka janadipati dure tuling. Thavara palanaya khratra gene. Mang asana ya ubatumaya bohudurta kiri. Ewa gema. Eka mokad. Ubatumaya vikahaya hali. Yamakati bohudurta kiri. Vidahaya ka janadipati dure. Api. Yam sahdaniya lakshana tibula. Vidahaya ka janadipati dure tuling. Thavara palanaya khratra gene. Avasankarana pulwanguni mang. Ewa gema. Eke. Vidahaya ka janadipati dure. Sahdaniya noone pati tibula. Iting ehema nang iting. Iting. Sandika Barna Raga Vidhaya Janadhipati, Tisa Udhaka Vidhaya Janadhipati, Avasan Kala Janadhipati, Iwara Karan Bari Udhaka Vidhaya Janadhipati Dure, Iting Ehemanang Iting Jaya Vardana Janadhipati Vidhaya Janadhipati,
Chandrika Barnanagar Vidhyak Janadhipati Vijayathunga Mahathayath Vidhyak Janadhipati Premadas Mahathayath Vidhyak Janadhipati ඉවර කරන්න බැරි වුණා. ඒත් එකම ඒ විධායක ජනාධිපති ධුරේ බාර ගන්න පුද්ගලයාගේ පෞරුෂත්වයත් එක්ක හිටපු ජනාධිපතිවරයාට ඒ ගෞරවය අපි මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ. මේ යුද්ධය අවසන් කිරීම පිළිබඳව ගැටලුවක් නෑ. ඒ නිසා මම කියන්නේ විධායක ජනාධිපති ධුරේ තියාගන්න ඕනේ කියලා. ඒක ඇත්ත. මං අහන්නේ හිටපු ජනාධිපතිවරයා ඒ ගෞරවය දීම සම්බන්ධයෙන් මේ ප්‍රශ්න කරන සංනිවේදකයාගේ කිසිම මතක විධායක ක්‍රමය ගැටලුව සහ මුලින්ම ඉවත් කරන්න ඕන කියලා කියනවා. ඒ නිසා සංනිවේදකයා පක්ෂග්‍රාහී නෑ. ඒක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ කේක් වේලාවට සිරිමාව බණ්ඩාරනායක කියනවා මේ අත්නෝමතිකය මං එහෙම එකක් බැලුවා. අත්නෝමතික විධායක ජනාධිපත ක්‍රමය සහ මුලින්ම ඉවත් කරන්න ඕන කියලා කියනවා. සෙනෙවිරත්න දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මේ කේක් වේලාවට තියෙන ගොඩක් මේ ළඟ දාපුවත් සාකච්ඡාවල දැන් ඔවුන් කියනවා දැන් ඊයේ ත්‍රය මං එහෙම එකක් බැලුවා මේකේ කොටස ප්‍රකාශ කරන්න ඕනි චුට්ටක් අයින් කරන්න ඕනි ජෝන් දැන් මගේ කියනවා මේකයි කාට කාටත් තියෙන්න පුළුවන් අනාගත ජනාධිපතිවරයෙක් දැන් අමතරයි කියලා මට මතක නැහැ මොකද අලුත් දෙයක් ගොඩක් මේ ළඟ දාපු නිසා දැන් මං හිතනවා ඔවුන් කියනවා දැන් ඒ හීනය නෑ මේකේ කොටස අයින් කරන්න ඕනි අපි දන්නවා ඒක කාලයක් අයින් කරන්න ඕනි හීනෙට යන්න දැන් මගේ යෝජනා මේක තියෙන්න පුළුවන් වෙන කාට කාටත් තියෙන්න පුළුවන් අනාගත ජනාධිපතිවරු වීමේ හී මේකේ අත්නෝමතික විධායක ඉතුරු කරගන්න ඕනිද දැන් මං හිතන ඔබතුමාත් නම් දැන් ප්‍රශ්න දෙකක් තියෙනවා නෑ විධායක ජනාධිපතිවරු අපි දන්නවා ඒක කාලයක් පස්සේ දැන් මේ හීනෙට යන්න බෑ හරිද තියෙන්න පුළුවන් වෙන කාට මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඉදිරිපත් කරපු අපි මේකේ අත්නෝමතික විධායක ඉතුරු කරගන්න ඕනිද විධායක ජනාධිපති ධුරේ අත්නෝ විධායක ජනාධිපති ධුරේ අහුසි කළ හැක්කේ ජනමත විචාරණයකට නොයන මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඉදිරිපත් කරපොද ඔබතුමා මේ දිනසියේ වැඩපිළිවෙලක් තියෙන්නේ විධායක ජනාධිපති ධුරේ අත්නෝමතික බලතල අඩු කිරීම ජනමත විචාරණයකට නොයන මේක දිනසියේ පමණ නිසා වෙන්න ඇති මොකද මොකද අපි සම්පූර්ණයෙන් විධායක ජනාධිපති ධුරය අභෝෂි කරනවා නම් පක්ෂ නායක අනිවාර්යයෙන්ම ජනාධිපතිගේ අතිශය ජනමත විචාරණයට යා යුතුයි. ඒ නිසා මේක දින 100 ක කරන්න ඕන නිසා ඉන්දැති තුමා කිව්වා දූෂිත ක්‍රියාවලිය. මේකේ අපි ඔබතුමා කරන්න ඕන තැනකදී දැන් අපි මේ පිළිබඳව අපි පාර්ලිමේන්තුවේ පක්ෂ නායක සභාවේ මම ඔබතුමාට මේ සාකච්ඡාවේදී අතිශය ගෞරව කරන උත්තර දෙකක්. කේවල ක්‍රමයේදී තමයි වාසිය සර මනාප ක්‍රමයෙන් විධායක ජනාධිපති අභෝෂි කිරීම දූෂිත ක්‍රියාවලිය. ඔබතුමා කිව්වා එක තැනකදී පොඩි වචනහරයක් නිසා තමනු දූෂණය වෙනවා. ඒ නිසා මම කියන්නේ ගස්දල් වල නිමල් නිමල් කියලා ගහුවේ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන කේවල ක්‍රමයේදී ගියාම තියෙන වාසිය සහෝබතුමා කියනවා විධායක ජනාධිපති අවශ්‍ය වැඩ පිළිවෙලට තමයි එකඟයි කියන්නේ. මේ දිනවකවාන වල ගැටලු තියෙනවා මේ පොඩි වචනහරයක් කරනවා මේ දවස්වල. ඒක හිමි වෙලා නැහැ. ඒ නිසා මම මේක ඉවරද කරන්නේ. මේ ප්‍රකාශය තියෙන මෙහෙම විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන අත්නෝමතික බලතල අත්නෝමතික විධායක ජනාධිපති ක්‍රමයේ වෙනුවට ඒ ප්‍රකාශය එහෙම නැතුව මේ දිනවකවාන වල ගැටලු තියෙනවා මේ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන අත්නෝමතික දේවල් කියන මේ ප්‍රකාශනයේ තියෙන මෙහෙම විවිධ අත්නිරූපණ දෙන්න දැනට පවතින ඔබේ අත්නිරූපණ අත්නෝමතික විධායක ජනාධිපති ක්‍රමයේ තිබුණත් එහෙම නැතුව මේ පක්ෂණ මෙතන කියලා නැහැ මොනවාද තියෙන ලක්ෂණ විධායක ජනාධිපති ක්‍රමයේ තියෙන අත්නෝමතික දේවල් එකක් තමයි පාර්ලිමේන්තුව අත්නිරූපණයක් දෙන්න පුළුවන් ඔබේ අත්නිරූපණය කියන්නේ මොන වාක්‍ය කියන්නේ එතකොට ඒක මොකක් මොනවා තිබුණත් විධායක ජනාධිපති යට වෙන ඌරේ මොනවාද තියෙන ලක්ෂණ මොනවා තියෙන ප්‍රශ්න ඊළඟට ජනාධිපතිතුමාට පාර්ලිමේන්තුව අවුරුද්දකින් පස්සේ විශ්වාසින් පුළුවන් ජනාධිපතිතුමාට එතකොට අපි කියලා තියෙනවා පාර්ලිමේන්තුව ජනතා පරමාධිපත්‍ය තුමාගේ බලයට යට වෙනවා දැන් අපි එකඟ වෙලා තියෙනවා ඒක ඉවත් තුන්වෙනි කාරණේ තමයි ඊළඟට ජනාධිපතිතුමාට තමයි බලතල තිබුණේ ජනාධිපතිතුමාට උද්දව නඩුවක් ගේන්න බෑ කැබිනට් මණ්ඩලයේ හදන්න ඒක අපි කියලා තියෙනවා මූලික දෙනිසයිතිවාසිකම් නඩුවක් අගමැතිතුමාට ගේන්න පුළුවන් කියලා තමයි ජනාධිපතිතුමා ඒක හදන්න ඕන කියලා තුන්වෙනි කාරණේ තමයි එතුමා ජනාධිපතිතුමාට තමයි බලතල තිබුණේ තමන්ට ඕන ගෝණවල සුනිල් කැබිනට් මණ්ඩලයේ හදන්න ගෝණවල සුනිල් ඒක දැන් කියලා තියෙනවා පීදුචනය කරපු ගෝණවල අගමැතිතුමාගේ උපදෙස් පරිදි තමයි ජනාධිපතිතුමා ඒක හදන්න ඕන ඒ වගේ ඊළඟට තිබුණා ජනාධිපතිතුමාට දැන් අපි ඒක ඉවත් කළා දැන් අපි කියලා තියෙනවා ඕන කෙනෙකුට ඒ වගේ ගෝණවල සුනිල්ට දුන්නේ